සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම අද අද වීඩියෝ එක ගේන්න බලාපොරොත්තු වෙන්නේ බණ්ඩාරවිල පැත්තේ ට්‍රිප් එකක් plan කරන ඔයාට වැදගත් වෙන වීඩියෝ එකක්. අද වීඩියෝ එක තමයි බණ්ඩාරවිල ගිහිලා නවතින්න පුළුවන් මිල අඩුම හෝටල් පහක් ගැන. ඉතින් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් පහලින් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න කියලා. එහෙනම් අපි යමු අද වීඩියෝ එකට. අංක 5 New Crystal Holiday Bungalow. මේ හෝටල් එක තියෙන්නේ බණ්ඩාරවිල ඉඳලා හීල්ලෝයි පාරේ කොට කිලෝමීටර් 5ක් දුරින්. ඉතින් මේ හෝටල් එකේ ටීවී එකක්, ප්‍රයිවට් කිචන් එකක්, ඒ වගේම ලස්සන මවුන්ට් වියු එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ හෝටල් එකේ ඉඳලා ඇල්ලට තියෙන්නේ කිලෝමීටර් 9ක දුරක්. ඒ වගේම හපුතලයට යනවා නම් කිලෝමීටර් 15ක් විතර තියෙනවා. ඔයා මේ හෝටල් එකේ එක නයිට් එකක් නතර වෙනවා නම් දෙන්නෙකුට වෙන්නේ ආසන්න වශයෙන් රුපියල් 5300යි. අංක 4 New Chinese Hotel. මේ හෝටල් එක තියෙන්නේ බණ්ඩාරවිල බස් ස්ටෑන්ඩ් එකේ ඉඳලා කිලෝමීටර් 1.5ක් දුරින්. මේ හෝටල් එකේ ටීවී එකක් රෙස්ටෝරන්ට් එකක් ඒ වගේම ලස්සන ගාඩන් එකකුත් තියෙනවා. ඉතින් මේ හෝටල් එකේ ඉඳලා ඇල්ලට තියෙන්නේ කිලෝමීටර් 12යි. අපුතලයට යනවා නම් ඔයාට කිලෝමීටර් 13ක දුරක් තියෙනවා. ඔයා මේ හෝටල් එක බුක් කළොත් එක නයිට් එකකට වෙන්නේ දෙන්නෙකුට ආසන්න වශයෙන් රුපියල් 5600ක්. අංක 3 වෙනස හොලිඩේ හෝම්. මේ හෝටල් එක තියෙන්නේ බණ්ඩාරවිල ඉඳලා වැලිමඩ පාර එනකොට කිලෝමීටර් 4ක් දුරින්. මේ හෝටල් එකේ කිචන් එකක්, ටීවී එකක් ඒ වගේම ලස්සන ගාඩන් එකකුත් තියෙනවා. ඔයාට මේ හෝටල් එකේ ඉඳලා ඇල්ලට යනවනම් කිලෝමීටර් 17කුත්, හපුතලයට යනවනම් කිලෝමීටර් 15කුත් තියෙනවා. ඉතින් ඔයා මේ හෝටල් එකේ එක නයිට් එකක් ඉන්න බලාපොරොත්තු වෙනවා නම් දෙන්නෙකුට වෙන්නේ ආසන්න වශයෙන් රුපියල් 6000ක්. අංක 2 එලිගන්ට් හෝටල්. මේ හෝටල් එක තියෙන්නේ බණ්ඩාරවිල ඉඳලා දියතලාව පාර එනකොට කිලෝමීටර් 1.5ක් දුරින්. ඉතින් මේ හෝටල් එකේ බාර් එකක්, ටීවී එකක් ඒ වගේම ලස්සන මවුන්ට් වියු එකකුත් තියෙනවා. මෙතන ඉඳලා ඔයාට හපුතලයට තියෙන්නේ කිලෝමීටර් 9යි. ඇල්ලට යනවනම් කිලෝමීටර් 15ක දුරක් තියෙනවා. ඔයාට මේ හෝටල් එක බුක් කරන්න පුළුවන් එක නයිට් එකකට වෙන්නේ දෙන්නෙකුට ආසන්න වශයෙන් රුපියල් 6000ක්. අංක 1 සන්බීම් විලා. මේ හෝටල් එක තියෙන්නේ බණ්ඩාරවිල බස් ස්ටෑන්ඩ් එකේ ඉඳලා කිලෝමීටර් 1.5ක් දුරින්. මේ හෝටල් එකේ ෆ්‍රී වයිෆයි, ජිම් එකක්, ඒ වගේම බැල්කනි වියු එකක් වගේම අවුට්ඩෝ pool එකකුත් තියෙනවා. මේ හෝටල් එකේ ඉඳලා ඇල්ලට තියෙන්නේ කිලෝමීටර් 12යි. ඒ වගේම හපුතලයට යනවා නම් කිලෝමීටර් 13ක දුරක් තියෙනවා. ඉතින් ඔයා මේ හෝටල් එකේ එක නයිට් එකක් නතර වෙනවා නම් දෙන්නෙකුට ආසන්න වශයෙන් රුපියල් 6500ක් වෙනවා. ඉතින් මේ වීඩියෝ එක බලපුවා ඔයාට බණ්ඩාරවිල ගිහිල්ලා නවතින්න පුළුවන් මිල අඩුම හොඳම හෝටල් පහක් ගැන දැනගන්න ලැබුණා. මේ හෝටල් ගැන වැඩි විස්තර අවශ්‍ය නම් වීඩියෝ එකේ තියෙන දුරකථන අංක හරහා ගන්න පුළුවන්. එහෙම නැත්නම් booking.com වෙබ්සයිට් එක හරහාත් ගන්න පුළුවන්. ඒ වගේම බුක් කරගන්නත් පුළුවන්. ඉතින් එහෙනම් අදට මේ වීඩියෝ එක අපි අවසන් කරනවා. මේ වගේ ලංකාවේ මිල අඩුම හොඳම හෝටල් ගැන වීඩියෝ එකක් අරගෙන ආයෙත් හමු වෙමු. අපේ වීඩියෝ එකත් එක්ක එකතු වූ ඔබට බෙහෙවින්ම ස්තුතියි.